जहन क्या पड़े ला ये उससे में ये नष्ट हो गया मैं बोलते हैं आने को पत्र वार्ता दाल कर गाना हो चुका है जैसा ना भी मेरे को मात्र शनि ने टिकर गाना बोला ना देखते में मेरे हम तेरे मात्र का तिया गाना होने ना मुझ आपे में धर्मी ये जयग्राही पैट वड़ा गाना हो चुका तीर देवल आप इतने हैंगिला तिये ना जिस लाम तमंगे का देना गाना होने तेरना අපි ඒක දැනගන්නෝනේ අපි කොයිසා ඈත භවයක ඉඳන් මේ මෙරි මෙරි උපදෙමින් සම්මා සම්බුද්ධ ශාසන ලක්ෂ ගාන පව කරමින් ආපු ගමනක් කියන එක අපි දැනගන්නෝනේ හිතන්න ඕනේ මහත්තයෝ තේන ඉතින් එහෙම හිතනකොට මේ අපිට හිතන්න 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 හිතන්නම තමයි අවබෝධය පැත්ත මතුවෙන්නේ ඉතින් හිතන්න නැති කෙනාට මතුවෙන්න වගින් විදිහක් නැහැ තේන්න මේ එකපාරට ගිහිලා ඇස් දෙක පියාගෙන භාවනා කරා කියලා තේරුමක් නැහැ තේන්න මේ භවයේ කියන බියකරු භාවය මේ භවයේ කියන්නේ මොකක්ද තව කෙනෙක් ජීවිතේ අපි දකින්නා වූ හැම දෙයක්ම මහත්කම කමඨහනක් කරගන්න අපි දක්ෂ වෙන්න ඕනේ අපි කමඨහනක් කරගන්නේ ගුරුවරයෙක් කියන දේව ව ආස්වාසි ප්‍රාස්වාසි උඩෙන මේ දිගයි කෙටි ඔය ඔච්චරින් තමයි ඔච්චරයි ඊග නෙමෙයි ජීවිතේ ඇහැට දකින්න යමක් වේද මේ කනට දකින්න යමක් වේද මහත්කම සියල්ලම අපි කමඨහන් කරගන්න මම පැවිදි වෙන්නේ ඉස්සෙල්ලාම මම ගියේ මහත්කම අවුරුදු 24 දී මට ඒතර වයස 24යි මම 24 පැවිදෙන්න ගිහිල්ලා මම දවස් 10ක් දසසිල් වෙලා හිටියා. එතන ස්වාමීන් වහන්සේලා 35 නමක් හිටියේ හිටිය තැන. මම දවස් 10ක් දසසිල් වෙලා ඉද්දී මම ඒ දවස් 10 තුල ඉන්නකොට මහත්මයා මට තේරුම් ගියා ඒ ස්වාමීන් වහන්සේලාගේ හැසිරීමත් එක්ක දකිද්දි. තේන්නා. ඒ කියන්නේ මම දැක්කා වූ හැසිරීම නෙමෙයි මම දැක්කේ. බාහිරින් දැකපු. ඔව් ඊට වඩා වෙනස්. ඒතකොට මම ඒක දැක්කාට පස්සේ මම කල්පනා කළා මගේ හැසිරීම මගේ ස්වභාවය මොකද්ද කියලා. मामे वेले देख का महत्व ममत पैव दिला मे तेन देखियो ममत तेन तमय वैसे मिखियला और ऐसे भाव में ममत थी तेन ना उतर पैविद्य आशा विंगी आमिशा केम ने तंग वो कहती हूँ ना काल क्रीम ना सिखिया हूँ ना ममत तेन तमय यानि ए आई सिंधु की किया सतुर ममत तेतन सिंधु की ना ममत थी दिन मंग कल्पना कला मम पैव दिला नहीं गिर बैठन नहीं गिर तेर ना एक हितान ने फुलवान शक्ति मरती गुना एक मन संसारिंग अरंग आप दिया तेर ना ये इतन टे मार इतना ये हम मम पैव दिला बैठक नहीं दुखे निरे अप्रमाण इतनी मटे हित साकस्तुना एक मगे कुशल विपाक्या मनता हम सुने के අනිත්‍යයි කියන කාරණාව භාවනාවෙන් දැකලා හිතලා කරන්න කියන්නේ ස්පර්ශ කරලම අනිත්‍යයි කියලා මම දැකගත්තා. පළවෙනි පාරේ එක කළා නම් ඒත් දෙවෙනි පාර කළා තුන්වෙනි පාර කළා දහ පාරක් කළා 11 වෙනි පාර මම දැනගත්තා අනිත්‍යයි කියලා. සමහර ඒවා 11 වෙනි පාර නෙමෙයි 50 පාරක් කරපු ඒවා තියෙනවා. එහෙම එක ඒ දැක ගන්න. මේක දාපදින. එහෙම කරාට පස්සේ මහත්මයා භාවනාවට හරි ලේසි වුණා. තේන්න. භාවනා කරන්න මම පටන් ගත්තේ පෙරදුනාට පස්සේ. තේන්න. ඒක හිතුවා. හිතලම තමයි ඒ භාවන හිතුවේ මොනවද සියල්ලම කමටහන් කරගෙන කොයි දේ දැක්කත් ඒක කමටහනක්මයි කරගන්න ඕනේ අපි ජීවිතේ අපි ගැටෙනවනේ එක්කෝ ඇලෙනවා ඇලිලා ගැටිලා වැඩක් නැහැ කොතනදියත් මේ අපි ඒක බස් එකක ගියත් පාරක ගියත් මේ මොනව කොතනක ගියත් අපිට කවුරුන්ව මොන දේ කළත් අසත්පුරුෂකමක් කළත් වැරද්දක් කළත් බැන්නත් එරෙව්වත් රැව්වත් මහත්යෝ ඒක කමටහනක්මයි කරගත්තේ තේන්න මමත් මේ ජීවිතේ කාටරි රවන්නේ නැති බයින් නැති තේන්න ඒ නිසායි මට මේක වෙන්නේ කියන තැන මං හිතුවා නමුත් එයා රවනවා එයා බයිනවා එයා ගහනවා නමුත් මට එහෙම හිතක් පහළ වෙන්නේ නැහැ ඒ නිසා මම ඉහෙලා ඉන්නවා කියලා මං එයාට වඩා ඉස්සරහින් ඉන්නවා කියලා හිතුවා ඒ නිසා මේකෙ මිදෙන්න ඕනේ කියන තැනම තමයි එවෙන් ඇති කරගත්තේ තේන්න ඒ නිසා කොතන බැලුවත් මහත්තයෝ ඒ දෙන් උපක්‍රමශීලීව ගැලවුණා මං එක දවසක් ඔය පිටකොටුවේ ඉඳන් කොටුවට යනකොට පහින් ඇතන අර ඔය स्टेशन पाउ कल्ला सीन यहाट में हाट घी काल एक याचक अम्म के हाकित वायस बाले लंगे इन तुक रंग कराते तीन तालुक रंग कराते तीन मे अम्म
මෙහෙම වකුටු වෙලා වකුටු වෙලා වගේ හිටගෙන තේන කෑ ගහනවා දු අම්බෝ අම්බෝ කෑ ගහ දරුවෝ මේ රෙද්ද චීට්ටයක් වගේ රෙදි කෑල්ලක් ඒක හොඳට උස්සලා එයාගේ ගුද මාර්ගයෙන් මාත් මේ ලොකු ආනමාලු ගෙඩියක් වගේ මේ මස් එක මස් පොල්ලක් එළියට ඇවිල්ලා ඒ කියන්නේ අර්ෂස් එකේ ඉහළම දෙන්න ඒක ආනමාලු ගෙඩියක් වගේ තමයි ඊටත් වඩා ලොකුයි එයා එහෙම මෙහෙම ඉඳලා එයා අතින් මේක බුදු අම්මෝ අම්මෝ ගක ඇතුළට දානවා දැන් එළියට පැනලා ඇතුළට දානවා ඒකේ දිහා මිනිස්සු බලන්නේවත් නැහැ මොකද කෑ ගහනකොට බැලුවට බලන්නේ නැහැ ඒක බලන්න බෑ ඒ තරම් අප්‍රසන්නයි දෙන්න නමුත් මාත්‍ය මම එතනින් ඒක ගිහිල්ලා ඒක බලාගෙන ගිහිල්ලා ආයිමත් අතෙන්ද ගිහිල්ලා හැරලා ආයිමත් ආව මේ පැත්තට ඒක බලාගෙන යන්න මොකද එතන සතර සතිපට්ඨානෙම තියෙනවා මාත්‍ය එතන අසුභය තියෙනවා කායානුපස්සනාව තියෙනවා ධම්මානුපස්සනාව තියෙනවා වේදනානුපස්සනාව තියෙනවා චිත්තානුපස්සනාව තියෙනවා ඒස් එතන එතන සියල්ලම තියෙනවා නේද නමුත් ඒක අපි අතහැරලා මාත්‍ය අතන ඉරමිනිය ගොතාගෙන කොහට හරි ඉන්නේ හරි අරකට ගැටි ඉතින් කොහොමද ඒක කරන්නේ ඒ නිසා जीवित महत्व हेम कोई हित राग सी सकाशन तपितरण राग सी सकाशन सकाशन ईट अदाल महत्व अभी हम्यम देव कला निकमी राग सिंता पीवर कपला मे धर मे स्ने का मे अभी गुडाक महत्व मे मे भावना अवडागत्ता मे गुडाक भावना वे अन्नील इरमिया गुतागा निशल महत्व अरविंग कमटहन उल्ट गेटेन गेने कोई असूचि गुडाक उन्ना बेलवा मम वैसी एक वहा वतुरगा मुखद की बेलवा एक एक बलन हित दूनना मत बलन तरक वहाल तम प्लास कर वहां तो समार प्लास कर एक बलन तमंग कुसे तीन दे तमंग अंगे तीन देते दकीन बलन एक हेम तीन हेम बे हेम कर ला भावना कर जीवित मात्यो दकीन हेम दया कमटान कर हेम के कौर अपीट वेर अपी जीवित मंगतन कर इन धर्म आय महत्यो समाज मटापू असाधारण का मिनसुगर वेरगनी मिनसुगिंग अतपसुमा मिनसुगरा दुर्वल नमूत्र मंद आगत्ता गेटने मेक स्वभाव दिशा तुलाइती हेमदेम अद्यम कला अद्यम लबन शिल्पत कड़ो नमूते शिल्पत कड़ागत्ते महत्यो अनागते अद्दकिना श्रेष्ठ शील कुदा शिल्पत कड़ागत ने तम अद्दकिन बन बे ये शिल्पत कड़ागत्ते अनागते दी महाशील उन्नों अतने शिल्पत कड़ाग निस्तरावास आपट गुडाग देवलिया भावना करवट हित दुआन गावा इरमिया भावना कर दुआन हित नहीं हित किया रूपे हित दुआन रूपे हित दुआने रूपे अलीम कटीम तीन रूप हेमद हरियर हरबोध कर मेक बेहम दुआने तीन नहीं बल तीन कांता रूपे दिख उपरी मेम बल तीन बल ने मतो संपूर्ण बला कोई देव बागेट किसम दे बल कोई विला बलन दे बला महत्व कोई देव न खान दे खानोने का उपरी में खानोनी तेरना बालन दे उपरी में बालन आय मत के कोतनो का ताहुगुल्ला कोतनो का कोतना बेलुआ ते तेरे बालन थे अन्य इकम से बाहर ना वो अरे का बालन है तो दिन बहुत मात्यो बे आय मत अरे का टांसा वा कितना सकास देनो ये तो बड़ा हिता दूना तेरना एक तमाय दुआ नहीं इनसा बालन ना तीन दे हिता बालन ना आशा ही कीना दे संपूर्ण में बालन नोने कायमत इतने दे आप इस समाज आसाब्बे दे वेन्ना पुलो बालन हिता किया ना पुलो
संपूर्ण विनय आरक्षा हितान्वाद्या।